මම ෂනාල්. අපේ ඊශ්වරන් බ්‍රදර්ස් ඩියුටි ෆ්‍රී එකේ ෂොප් දෙකක් තියෙනවා. නම්බර් 20, 24. අපේ තියෙනවා top loading washing machine, 4 burner cookers, and අපේ තියෙනවා front loading washing machine. අපේ ගෙදරට අවශ්‍ය කරන මුළුතැන් ගෙයි උපකරණ අපේ මේ සේරම තියෙනවා. ඉතින් අපේ පුළුවන් Samsung, LG and අපේ ඊශ්වරන් බ්‍රදර්ස් ගෙන්නනවා නැෂනල් කියලා ටීවී එකක්. ඒකේ තියෙන අපේ 32 ඒකේ මුකුත් වැදුනට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඒකේ ටෙම්පර්ඩ් ග්ලාස් එකක් තියෙනවා. අපේ ඒකෙම 43 ටීවී එකකුත් තියෙනවා. අපේ 55 තියෙනවා. ඒකේ අපේ අවුරුදු 3ක වොරන්ටි එකක් එක්ක දෙන්නේ. අපේ LG තියෙනවා, Samsung තියෙනවා, අපේ ෆ්‍රිජස් වර්ග තියෙනවා Samsung LG වලින්. අපේ ඇවිල්ලා තියෙනවා මේක ඩබල් සයිඩ් ඩබල් ඩෝර් ෆ්‍රිජ් එකක්. ඒක තියෙනවා. අපි ගාව තියෙනවා තව බොටම් ෆ්‍රීසර් එකක්. මේකත් අපි අලුතෙන් ගෙන්නුවේ. මේ ෆ්‍රිජ් අපේ තියෙනවා ඒක සාමාන්‍යයෙන් සයිස් වලින් ෆ්‍රිජ් ගන්න පුළුවන්. අපේ තියෙනවා තව මයික්‍රෝවේව්ස් තියෙනවා. ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. මගේ නම්බර් එක පහලින් දානවා. මට WhatsApp කතා කරන්න පුළුවන්. මගෙන් ඕනම විස්තරයක් දැනගන්න පුළුවන්. Thank you.